ඇත්තම කිව්වොත් අද නම් එපා වෙලා ඉන්නේ. පුදුම කම්මැලිකමක් තියෙනවා. I am boring today, guys. I am boring. I am boring. අද ඉඳන් I am boring කියලා කිසි තැනක නෝන්ඩි වෙන්න එපා. I am boring කියන්නේ මම කම්මැලි කෙනෙක්. මම එපා වෙච්ච කෙනෙක් කියන අදහස. ඒ කියන්නේ වගේ ෆීලිං එක අවුට්සයිඩර්ස්ලාට දැනෙනවා, පේනවා, තේරෙනවා. Feeling is created by you and outsiders enjoy your feeling. I am boring කිව්වොත් මම කම්මැලි කෙනෙක්, මම එපා වෙච්ච කෙනෙක් කියලා සමාජයට දැනෙනවා, එයාලා එන්ජොයි කරනවා ඒක. හැබැයි ඔයාට කියන්න ඕනේ මට කම්මැලි, මට එපා වෙලා කියලා නම් ඔයා කියන්න ඕනේ I am bored, I'm bored, I am bored කියලා. එහෙනම් අද ඉඳන් ඔයාට කම්මැලිකමක් එපා වීමක් දැනුනොත් එහෙම ඔයා කියන්න ඕනේ I am bored, I'm bored කියලා. එහෙනම් ඔයාට කම්මැලිකමක් එපා වීමක් හිතුනොත් I am boring කියලා අද ඉඳන් කිසි තැනක ඔයා නෝන්ඩි වෙන්න එපා. එහෙනම් ගිහින් එන්න. Cheers.